අපි අද ඉස්කෝලේ වැඩ. ඕක දැම්ම දාන්න එපා, මොකද එපාද? අර දුවපුවාම හොයාගන්න බැරි වීඩියෝ එක බලලා හොයාගන්න. වැලි ගොඩ දාන්න ඇවිල්ලා ඉන්නේ රොට වැවේ. මේ අපේ වර්තමාන විදුහල්පතිතුමා ප්‍රදීප් සම්පත් සර්. ඔහුත් ඔහුගේ කාර්ය මණ්ඩලයත් අපිට ඔවුන්ගේ සම්පූර්ණ සහයෝගය ලබා දෙනවා නිතරම. අපිට ලොකු හයියක් ඒක. නාලේ වැටුණද උඹ? ගැව අහුවෙන්න යන්න මෑම් පුතේ හරි. බකට් එවන්න. බකට් එකක් එවන්න. හැබැයි ආන් එහෙම ඒ වැඩුත් හොඳයි. ගන්න. නෑන් බොහොම පින් ළමයෙක්වත් නැතුව නැන්ද අපිට උදව් කරනවා ඈ. ඒ ළමයි පන්ති ගිහිල්ලා කොච්චර දේවල් කරාද? හරි. පුළුවන් අය? අනිවාර්යෙන්ම. නේද? අය අය. මොකද්ද මේ කියනවා? ඒක. මට බයින්නේ ඉස්සෙල්ලා නෑ මං වැඩ කරලා නෑ කියලා. වැඩ කරලා නෑ තමයි. කකුලේ වැල ටිකක් නෑ තව. ආ. නෑ අපිට තුවා ගන්න හරි පුළුවන්. කිව්වට වැඩකුත් නෑ නේ අර සීතල අඩු වෙන බෑ. හරියාකාරව කරලා. බැලන් ඔව් අපිට යائیں මේ නේද? ඔయిత වඩා හා ඒකට හොඳ කියන්නේ. එයා ඉදිරි අනාගතේ බල ඇවිල්ලා. අනාගතේ. ශ්‍රී ලංකාවේ අපි ඉන්නේ. ඔව්. ඔය කරේ. ඒ ඒක ඔව් ඇදෙනවා වැඩි. අයියා නිහඬ සේවයක් කරන ඔන්න. නිහඬ සේවයක් කරනවා..